Hello guys, resourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙන Pascal programming video series එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක අද අපි කතා කරන්න යන්නේ while loop එක ගැන. ඉතින් කෙටියෙන්ම අපි කතා කරොත් while loop එකේදී while condition do begin statement end කියන තමයි යන්නේ. හරියම සරල structure එකක් තියෙන්නේ. while loop එකේදී while කියන keyword එක පාවිච්චි කරනවා ඊට පස්සේ අපි condition එක ලියනවා do කියන keyword එක ඊට පස්සේ begin සහ end කියන keywords දෙක මැද්දේ අපේ statement එකේ මොනවාද අපේ body එකට අදාළ code ටික අපිට ලියා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු example එකක් මේක කොහොමද වෙන්නේ කියලා. right මම code එකක් අරන් තියනවා වෙනදා වගේම මුලින්ම අපි program name කියලා program එකේ නම declare කරලා තියෙනවා. ඊට පස්සේ අපි I කියලා integer data type එකේ variable එකක් create කරගෙන තියෙනවා. ඔන්න ඊට පස්සේ begin කියලා දාලා තියෙනවා. එතකොට මෙතන start කරන begin එක තමයි මේ යට අන්තිමට end වෙන්නේ full stop එකක් එක්ක. ඊට පස්සේ I කියලා අපි මුලින් මෙතනදී දෙවෙනි line එකේ හදාගත්ත variable එකට 1 කියන value එක assign කරලා තියෙනවා. ඊට පස්සේ ඔන්න while loop එකට අපි ඇවිල්ලා තියෙනවා. එතකොට while කියන්නේ keyword එක I less than or equal 5. මේක තමයි අපේ condition එක do කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට තව එක දෙයක් මම කියන්නම්. මේ Turbo Pascal program එකේ ඔයාලට පේනවා white color වලින් සමහර words යනවා. සමහර words යනවා yellow color වලින්. එතකොට මේ white color වලින් තියෙන්නේ Pascal keywords. අපි ලියනකොට මොකක් හරි word එකක් Pascal keyword එකක් නම් එයා ඒක automatically white color කරගන්නවා. හරි ඊළඟට while loop එකේ ඔන්න while condition එක දීලා අපි do කියලා දීලා තියෙනවා. ඊට පස්සේ ආය begin එකක් අරගෙන තියෙනවා. begin එක ඇතුලේ අපි ලියනවා write ln I. I ව write ln කරන්න කියලා තියෙනවා. ඊළඟට I සමානයි I + 1. ඒ කියන්නේ I ගේ value එක එකකින් වැඩි කරන්න කියනවා. ඒක end කරලා තියෙනවා. එතකොට while loop එකේ මෙන්න මේ condition එක I less than or equal 5 කියන condition එක true වෙන තාක්කල් මේ ඒක ඇතුලේ තියෙන code එක run වෙනවා. එතකොට මේ condition එක false වුණ ගමන්ම එයා මේකෙන් එළියට ඇවිල්ලා program එක end කරනවා. ඒක තමයි මේ while loop එකේදී සිද්ධ වෙන්නේ. ඊළඟ කාරණය තමයි මම ඔයාලට කියලා දෙන write ln සහ write කියන දෙකේ අතර තියෙන වෙනස. මෙතනින් මම දාන්නම් මේ while loop එක අවසන් වුණාට පස්සේ write end ending කියලා දාන්නම් මම නැත්නම් අර code එකේ තියෙන end එකත් එක්ක ඔයාලට පැටලෙන්න පුළුවන්. ඒත් ඔන්න මම මේ විදිහට දාලා තියෙනවා. හරි අපි මේ program එක run කරලා බලමු. ඊට කලින් පොඩක් compile කරගමු. මොකුත් errors නැහැ. ඔන්න මම මේක run කරනවා. දැන් මේක run වුණාම මොකුත් output එකක් පෙන්නන්නේ නැහැ. මම කලින් එකේදී නම් ඔයාලට කිව්වා read ln කියලා දාන්න කියලා. එතකොට මේක prompt වෙනවා. මොකද user input එකක් ගන්න තමයි අපි සාමාන්‍යයෙන් read ln කියන එක දාන්නේ. නමුත් read ln දාපුවම අපේ output එක අපිට prompt කරගන්න පුළුවන්. මොකද user input එක ගන්න එයා command prompt එක open කරගන්න නිසා. ඉතින් මෙතනදී මම ඔයාලට වෙන විදියක් කියලා දෙන්නම්. කොහොමද අපි මේකේ output එක බලාගන්නේ read ln පාවිච්චි කරන්නේ නැතුව කියන එක. ඉතින් මෙච්චර දවසක් read ln එක්කනේ අපි output එක බැලුවේ. අද අපි program එක මෙතනින් run කරලා run වෙනවා කියලා අපිට පෙන්නනවා. එහෙම run කරාම පොඩක් code එක ගැස්සෙනවා වගේ පෙන්නනවා. ඒ කියන්නේ මේක run වෙනවා කියන එක. ඔයාට පුළුවන් keyboard එකේ alt key එකත් එක්ක F5 press කරන්න. හරි. ඔයාට දැන් පේනවා output එක 1 2 3 4 5 ending කියලා print වෙලා තියෙනවා. ඉතින් right එකේ මොකක්ද වෙන්නේ කියන එක කියලා දෙන්නයි මම යන්නේ. නමුත් අපිට මෙතනදී ending කියන එක අපි දීලා තියෙන්නේ right එකත් එක්ක වුණාට 5 print වෙන්නේ right ln කියන එක ඇතුළේනේ. එතකොට මේක හරියටම ඔයාලට බලා ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් තව right ln එකක් නැතුව right එකක් විතරක් දාන්න. මම මෙන්න මෙහෙම දෙයක් කරන්නම්. මම code එක open කරගෙන දැන් මම කියන්නේ ඔයාලට පැහැදිලි ඇති කියලා හිතනවා. I එකනේ 5 print වෙන්නේ I ගෙන්. ඒතර I කියන්නේ right ln. ln කියන්නේ line එකක් පල්ලෙහාට enter කරන්න කියන එක.
number 1 print करा enter करा number 2 print करा enter करा number 4 number 5 print करा enter करा ඊට පස්සේ තමයි ending කියන එක print වෙන්නේ. හැබැයි මම මෙතන තියෙන ln එක අයින් කරනවා දැන්. මම right කියන එක විතරක් දීලා මේක save කරන්නම්. ඊළඟට අපි compile කරමු code එක alt plus F9. ඊළඟට run කරන්න පුළුවන් අපිට code එක control F9 code එක run කරලා අපිට පුළුවන් alt එකත් එක්ක F5 කියන key එක press කරන්න. හරි ඔයාලට output එක පේනවා 1 2 3 4 5 ending කියලා ඔය විදියට වැටෙනවා. ඒකට enter වෙලා නැහැ මෙතනදී. right එකේ සහ right ln එකේ වෙනස ඔන්න ඕකයි. අපි එක number එකක් print කරලා enter කරන්න ඕන නම් අපි ln right ln කියන එක පාවිච්චි කරනවා. අපිට මේ විදිහට එක දිගට print වෙන්න ඕන නම් අපි right කියන word එක පාවිච්චි කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට while loop එක ගැන පැහැදිලි ඇති කියලා. ඉතින් අදට වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරනවා repeat until loop එක ගැන. channel එක subscribe කරලා නැත්නම් ඔයා තාම channel එක subscribe කරන්න. මේ වගේ වැදගත් videos ගොඩක් ඔයගලන්ට ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හැමෝටම සුබ දවසක්.